හයි කොහොමද යාළුවනේ? අද මම මේකෙන් නිකන් අමුතු වීඩියෝ එකක් කියලා කිව්වේ මේ හැමෝම කතා වෙනවානේ මේ AI ගැන. අර අලුතෙන් ආපු AI chatbot එක ගැන. OpenAI කියන ඒ සමාගමෙන් ඒගොල්ලන් තමයි මේක හදලා තියෙන්නේ. එතකොට මේ chatbot එක කොහොමද අපි අපේ වැඩේට use කරන්නේ? මුලින්ම දැනගන්න ඕන එකක් තමයි මේකට බය වෙන්න. දැන් සමහරව බය වෙන්න පුළුවන්. අනේ අපේ job එක නැති වෙන්න පුළුවන්. අනේ මේක වෙන්න පුළුවන්. එහෙම නැත්නම් කෝඩ් කරන අයට මොකද්ද වෙන්නේ? මම නම් කියන්නේ එහෙම එකක් නෑ. මේක පාවිච්චි කරන්න tool එකක් විදියට. තමන්ට ටූල් එකක් විදිහට වැඩේ ලේසි කරගන්න. එතකොට අපි ගාව තියෙන Copilot කියලා ටූල් එකක් තියෙනවා. ඒ වගේම මේ OpenAI chatbot එකකින් අපිට පුළුවන් මට ඕන කෝඩ් එක ජෙනරේට් කරගන්න. අපි හිතමු මම එක්ස්ප්ලেইন කරනවා. හැබැයි මම කෝඩින් දැනගෙන ඉන්නවනේ මේ හරි කෝඩ් එක ගන්න. කියන්නේ මට ඕන විදිහට කෝඩ් එක ලියා ගන්න. මම පෙන්නන්නම් මේ ටූල් එක කොහොමද යූස් කරන්න කියලා. මේ ටූල් වලට බය වෙන්න එපා කවදාවත්. මේව පාවිච්චි කරන්න. මේවා තියෙන පාවිච්චි කරන්න. මේක පාවිච්චි කරලා තමන්ගේ කෝඩ් එක efficient හොඳට ලියන්න පුළුවන් ඉතින් මම පෙන්නන පොඩි C# කෝඩ් එකක් ලියලා මෙන්න මේ chatbot එකේ මුලින්ම මේ openai.com කියලා ගිහලා මෙන්න මෙතන මේ link එක. මෙතන introducing ChatGPT release try කියන එක ක්ලික් කරාම මෙතනට එනවා. අපිට login වෙලා නැත්නම් මේක Google හරි මොකක් හරි login එකකින් අපිට login වෙලා මෙන්න මෙතනට එන්න පුළුවන්. දැන් බලන්න මෙන්න මෙතන මම කියලා තියෙනවා මෙන්න මේ අපිට ඕන එකක් මේකෙන් කතා කරගන්න පුළුවන්. තමන්ට කැමති එකක් මේකෙන් අහන්න පුළුවන්. මෙතන තියෙන explain quantum computing simple terms. ඒ වගේම තමයි මෙන්න මේක ඇරලා දැන් මම ඉන්ට්‍රස්ට්. ඒ කියන්නේ මට කෝඩ් ලියා ගන්න. මට ඕන නම් ලියුමක් ලියා ගන්නත් පුළුවන්. අපි හිතමු මෙන්න මෙහෙම කියලා. මට කියන්න පුළුවන් write me a cover letter for my resume for a software engineering post. කිව්ව ගමන් බලන්න මේ dear hiring manager ලියලා දෙනවා මට කෝඩ් එක. කියන්නේ මේ මට ඕන විදිහට ලස්සනට කෝඩ් ලියන්න. මේ සමහරවිට අපිට ඕන නම් පුළුවන් මේකෙන් කෝඩ් ලියනවා වගේ මේ ලියුම් ලියා ගන්න වගේම තමයි අපිට cover letter එකක්. එහෙම නැත්නම් දෙයක් විස්තර කරන්න. එහෙම නැත්නම් මේ YouTube channel එක කතා කරන ස්ක්‍රිප්ට් එකක් ලියා ගන්න උනත් පුළුවන්. ඉතින් ඒ වගේ මේක පාවිච්චි කරන්න බය නැතුව දැන් මට මේ ලියුම දැන් I am writing to apply for the software engineering position in your company I am excited මේ cover letter එකක් ලියලා දුන්නා. අපිට කායින්වත් අහන්න දෙයක් නෑ. අපිට මෙතනට ආවා මේක ලියා ගත්තා copy paste කරගත්තා. මේ තැන්වල නම් වෙනස් කරගත්තා. මම පෙන්නන්නම් දැන් මගේ වැඩේට මම කියන්නේ how do I make it දැන් මෙතන බලන්න. හරි. දැන් අපි try කරලා බලමු කෝඩ් එකක් ලියන්න. මම කියනවා write a C# class that stores නැත්නම් adds a student record to a SQL server නැත්නම් SQL server database using entity framework core කියලා මම එන්ටර් කරනවා. දැන් බලන්න මොකද වෙන්නේ කියලා. දැන් මෙයා ස්ටුඩන්ට් මොඩල් එකද මේ ක්ලාස් එකක් මට හදනවා. ඔන්න මොඩල් එක. string name public date time ඔන්න ඊට පස්සේ මේ entity framework ක්ලාස් එක හැදුවා. db set එක දාලා ඉවරලා. ඔන්න ඒකට db context ක්ලාස් එක ලියන්න යන්නේ දැන්. ඔන්න entity framework core එකත් එක්ක. දැන් on configuring කියලා ඉවරලා ඔන්න use SQL server කියලා ඔන්න SQL server එකත් use කරනවා. ඊට පස්සේ බලමු දැන් මේ ස්ටුඩන්ට් සර්විස් ක්ලාස් එක ලියන හැටි. student.add කියලා name date of birth ඔන්න ඔය ටික දාගන්න කියලා කියනවා. මෙතන මෙන්න මේ ටික දැන් ස්ටුඩන්ට් කෙනෙක් හැදුවා new student මෙන්න මේක student context එක තියෙනවා. එතකොට මම කියනවා මෙන්න මෙහෙම කියලා. create a new class named student service to add a student කියලා මම මෙහෙම ලියනවා. දැන් මම මොකද වෙන්නේ කියලා. student service කියලා මෙයා ක්ලාස් එකක් හදනවා. අර ටිකම ක්ලාස් එකට දා ගන්නවා දැන්. ඔන්න add student දැක්කත්. එතකොට මේක ලස්සනට මේක මෙයා මේම හදලා දුන්නා. දැන් අපිට ඕන නම් කෝඩ් ලියන්න මට ඕන නම් කියලා ඉතුරු කරන්ට් ඔපරේෂන්ස් ටිකත් මේකටම දාන්න කියලා. හරි. දැන් ඊළඟ එක මම පෙන්නන්නම්. දැන් මෙතන මක් ගාව තියෙනවා මේ ස්ටුඩන්ට් සර්විස් කියලා තියෙනවා. context එක use කරගන්න ස්ටුඩන්ට් සර්විස් කියලා මේ inject කරන context එක. ඊට පස්සේ add student කියලා ඉවරලා මේක ලියනවා. දැන් මේ example එකක් දෙනවා මේක ස්ටුඩන්ට්ව add කරන විදිය. අපි බලමු මේ කෝඩ් එක ආපහු උඩට කියලා මේක ලියලා ඉවරුනාම මෙයා මේ දැන් විස්තර කරනවා එකින් එක. දැන් අපි උඩට කියලා බැලුවොත් මෙන්න තියෙන ස්ටුඩන්ට් සර්විස් ක්ලාස් එක තියෙනවා. private tutorial context කියලා මෙන්න මේ db context එක. මෙන්න මේක
මෙතන තිබ්බා පිළියපු මෙතන ස්කූල් කන්ටෙක්ස් කියන එක ඉන්ජෙක්ට් කරනවා මේ. ඉන්ජෙක්ට් කරනවා මෙතනට මේ ඩිපෙන්ඩන්සි ඉන්ජෙක්ෂන් වලින් ඊට පස්සේ add student කියලා ලිව්වා. දැන් මට ඕන නම් කියන්න පුළුවන් මෙන්න මෙහෙම කියලා. ඕන නම් කියන්න පුළුවන් add get all student method to student service class කිව්ව ගමන් මොකද වෙන්නේ කියලා බලන්න. දැන් මම කල්පනා කරනවා දැන් ලියන්න යන දැන් කෝඩ් එක දැන් බලන්න මේකට මම දැන් add student නේ දැන් get all student එක දානවා. ඔන්න දැන් මම කෝඩ් එක ලියාගෙන යනවා. දැන් අරක හරි ඒ ක්ලාස් එක ලියලා තියෙන්නේ add student තියෙනවා. දැන් කියනවා list student get all student කියලා to list එකක් දාලා තියෙනවා කෝඩ් එකේ. ඔන්න බලන්න ඒක ලියපු විදිය. ඒ කියන්නේ දැන් මෙතන බලන්න මේ තියෙන to list එකක්. මම පෙන්නන්න මේක මෙයා ලියලා ඉවරනාට පස්සේ ඒකට මොකද කරන්න කියලා. කෝඩ් එක කොපි කරගන්නත් පුළුවන් මෙතන මේ කොපි කෝඩ් කියලා තියෙනවා. හරි දැන් ඔන්න බලන්න. දැන් මෙයා ලස්සනට ස්ටුඩන්ට් සර්විස් කියන එක ලිව්ව ස්ටුඩන්ට් සර්විස් කන්ටෙක්ස් එක ඉන්ජෙක්ට් කරලා තියෙනවා. add student කියලා තියෙනවා. දැන් මෙතන බලන්න list student get all students කියලා. දැන් මේකේ ප්‍රශ්නයක් තියෙනවා. මේ කෝඩ් එකේ දැන් මෙතන get all students කිව්වහම මේ to list කිව්ව ගමන් database එකේ students ලා ලක්ෂයක් හිටියත් එකපාරක් ගන්නවා ලක්ෂෙම. ඒතකොට මේක performance hit එකක් එන්න පුළුවන්. මේ කෝඩ් එක කොහොමද වෙනස් කරගන්නේ? මේක මෙහෙමයි වෙනස් කරන්නේ. මම මෙතන එකකින් කියනවා refactor get all students method to return I queryable කියලා එන්ටර් කරනවා. දැන් මොකද වෙන්නේ කියලා බලන්න. දැන් මෙයා රිෆැක්ටර් කරන කෝඩ් එක දැන් get all student එක ලිස්ට් එකක් නෙමෙයි එන්න ඕනේ මට ඕන I queryable එක. එතකොට මට performance කියන්නේ මට front end එකෙන් හරි මේක use කරන තැනකදී මට පුළුවන් මට ඕන විදිහට කෝඩ් එකෙන් ඕන data ටික ගන්න. I queryable එකක් return කරොත් බලමු මොකද වෙන්නේ කියලා. ඔන්න දැන් මෙයා ඔන්න modify කරන්න යන්නේ කෝඩ් එක. ඔන්න දැක්කද? මේක ලස්සනට වෙනස් කරා. දැන් බලන්න මේ කෑල්ල වෙනස් කරලා දුන්නා get all students කියලා. දැන් return get all context එකෙන් මේක I queryable එකක් return කරන කෝඩ් එකකින්. දැන් මෙයා මේක පාවිච්චි කරන්න හැටි පෙන්නනවා. ඔන්න දැක්කද? අර where close එකක් කියම දැන් මට දාන්න පුළුවන්. එතකොට performance hit එකක් ඉන්නේ. මට ඕන විදිහට මේ කෝඩ් එක එතෙන්දි tool list කියලා ගන්නවා. ඔන්න ඔහොමයි. දැන් මෙයාට කියලා මේ කෝඩ් අපි ලියා ගන්න. මට ඕන මෙයා copy කර කර ගන්න පුළුවන්. හරි. අපි ඊළඟට බලමු මේක තව වැඩක් මම පෙන්නන්නම්. දැන් මෙතන මේ කැලේ විතරනේ මට ඕන කියන්න පුළුවන් මේ සම්පූර්ණ ක්ලාස් එකම පෙන්වන්න කියලා. ඒතර කියනවා show me the full modified student service class. දැන් මොකද වෙන්නේ කියලා බලමු. දැන් මෙයා මේක දැන් හිතනවා ඔන්න කල්පනා කරනවා ටික ටික. දැන් යන්න පටන් ගත්තා. I queryable එකත් එක දාලා සම්පූර්ණ ක්ලාස් එකම දෙනවා දැන්. හරි ඔන්න දැන් ඒකත් හදලා දුන්නා. දැන් බලන්න දැන් කොච්චර ලේසිද කියලා මේ ටූල් එක පාවිච්චි කරන එක තමයි මම කියන්නේ. මේවට බය වෙන්න එපා. මේ ටූල්ස් පාවිච්චි කරන්න. පාවිච්චි කරාම තමයි අපි දෙයක් ඉගෙන ගන්නවා. දැන් බලන්න මේ ක්ලාස් එක ෆුල් ඒ කියන්නේ performance ප්‍රශ්නිකුත් නෑ. ස්ටුඩන්ට් කෙනෙක් ඇඩ් කරන්න පුළුවන්. I queryable එක රිටර්න් කරනවා ස්ටුඩන්ට්ස් කෙනෙක්. දැන් මේ ක්ලාස් එක මට ඕන නම් පුළුවන් මෙයාට කියලා මේ ක්ලාස් එකකින් ඉන්ටර්ෆේස් එකක් එක්ස්ට්‍රැක්ට් කරගන්න. එතකොට නිකන් අර iService ඔන්න බලන්න මෙන්න මෙහෙම කියලා extract an interface for student service. ඔන්න බලන්න දැන් වෙන දේ. ඔන්න දැන් student service එකේ මෙයා දැන් කරන්න හදන්නේ interface එකක් extract කරන්න I student service කියලා පේනවද? ඔන්න I student service කියලා add student I queryable කියලා interface එක extract කරා. ඒක use කරලි වෙලා මෙන්න class එක ලියනවා දැන්. දැන් බලන්න කොච්චර ලේසිද කියලා මේකෙන් කරගන්න. දැන් මේ code එක copy paste කරාට පස්සේ file දෙකකට දාගත්තාට පස්සේ අපිට repository pattern එකකට වගේ student I student service එකකුත් තියෙනවා. ඊට පස්සේ student service එක inherit කරලි වෙලා ලියපු class එකක් තියෙනවා. මම තව එකක් පෙන්නන්නම්. තව හොඳ වැඩක් මේ tools පාවිච්චි කරන විදිහ ඉගෙන ගන්න. මේවට බය වෙන්න එපා. මේක බය වුණොත් තමයි වැඩේ අල වෙන්නේ. අපි පුළුවන් තරම් අන්න දැන් student school controller කියලා තියලා ලියලා දෙනවා. මේ ඇවිල්ලා dependency injection. ඔන්න methods දෙකකුත් ලියලා දුන්නා. මේක පාවිච්චි කරන විදිය. ඔන්න මේ ninject model කියලා ඉවරලා dependency injection එක මේ ninject කියන එකෙන් dependency injection එක පෙන්නුවේ. මට ඕන නම් මේක මාරු කරන්න පුළුවන්.
Microsoft IOC content එකට. ඔන්න ඔයගේ අපිට ඕන විදියට මේ කෝඩ් ලියා ගන්න පුළුවන්. පේනවද? ඉන්ටර්ෆේස් එක අරගත්තා. මෙන්න මෙතන ස්ටුඩන්ට් සර්විස් එකේ ඉන්ජෙක්ට් කරා. ඊට පස්සේ මෙයා ඊළඟට කරේ මොකද්ද? මෙතන නෙට්වර්ක් එක කරා ගතින් අපි ඉතින්තරම ගොඩක් තාම මේක ප්‍රිවිව් version එකේ තියෙන්නේ. ඕම try කර අපිට ගන්න පුළුවන්. මට හිතෙනවා මේක ඔයගොල්ලන්ට දෙයක් තේරුම් ගත්තා කියලා. මෙන්න මේම තමයි මේකෙන් ඕන නම් මට අපිට ඕන නම් පුළුවන් යුනිට් ටෙස්ටිං ලියන්න. මම පෙන්නන්නම් කොහොමද මේකේ යුනිට් ටෙස්ටිං එකක් ලියාගන්නේ කියලා ඊළඟට. පෙන්නන්න මේකේ පොඩි යුනිට් ටෙස්ටිං එකක්. ඊළඟ මම ආයෙ ලියන්නම්. අපි කියමු create a C# class student service that stores a student data කියලා මම මේක නිකන් C# කෝඩ් එක ලියනවා. හරි. ස්ටුඩන්ට් සර්විස් කියලා අපි ඉන්ටර්ෆේස් එකක් කලින් මේව කරා. දැන් මම අපිට පෙන්නනවා යුනිට් ටෙස්ටිං කරගන්නේ කොහොමද කියලා මේකෙන් කෝඩ් ලියා ගන්න. හරි ලේසි මේක එච්චර අමාරු නෑ. දැන් බලමු මොකක්ද දෙන්නේ කියලා උත්තරේ. ඔන්න එකක් ලියන්න යන ස්ටුඩන්ට් සර්විස්. හරි. data will turn in each student first name last name student data age a dictionary එකක් තමයි මම use කරන්නේ මෙතනදී. හරි. එතකොට add student කියලා එකක් ලියා ගන්න. මේක වෙන එකක්. මම කලින් entity framework වලේ මෙයා දැන් default dictionary එකක් use කරගන්නවා. මේක මට ඕන නම් කියනවා මේක change කරන්න කියලා entity framework වලට. මම ඒක කරන්න යන්නේ නැහැ. දැනට අපි මේ ටික බලමු. ඔන්න student කෙනෙක් ගන්න හැටි, student කෙනෙක් දාන හැටි. එතන මම කියනවා මෙන්න මෙහෙම එකක්. හරි ඒක ලිව්වා. දැන් ඊට පස්සේ කියනවා දැන් මෙතන student service එක තියෙනවනේ. මම කියනවා write unit testing for student service. ඔන්න. දැන් බලමු මොකද වෙන්නේ කියලා. දැන් මම අර student service එකට unit testing ලියන්න යන්නේ. ඔන්න example of unit testing student service එකට. මෙයා දැන් ලියන්න යන්නේ. දැන් ඔන්න මම test method ටික ලියනවා. ඔන්න fact. දැන් මේ ලියන්නේ x unit වලින්. අපි බලමු. ඔන්න කෝඩ් එක ලියන්න මේ හරියටම අර returns correct student කියලා බලනවා. get student by id. හරි. දැන් මම තව එකක් පෙන්නන්නම් මේකේ. දැන් මේ ලියපු කෝඩ් එක වෙනස් කරගන්න හැටි. මේ unit testing. හරි මේ ලස්සන කෝඩ් එක විස්තර කරනවා. අපිට මේක ඉගෙන ගන්නත් පුළුවන්. ඒ නිසා බය වෙන්න එපා. මම අර කලින් කිව්වා වගේ බය වෙන්න දෙයක් නැහැ. මේක ඉගෙන ගන්න ටූල් එකක් විදිහට එනවත් අපේ වැඩේ ලේසි කර ගන්න ටූල් එකක් විදිහට පාවිච්චි කරන්න. අන්න මේ x unit තමයි use කරන්නේ. මම කියයි මේ වැල මෙතන fact එක. මට ඕන කියලා බලන්න දැන් මෙහෙම එකක්. දැන් මේ default assert කියලා දාලා දෙනවා. මම කියනවා modify the code to use fluent assertion. කියලා මම මේක දානවා. දැන් මම කෝඩ් එක modify කරනවා. fluent assertion කියන nuget package එක use කරලා මේ assert එක නැතුව මීට වැඩි ටිකක් අර readable code එකක් විදිහට test එක ලියා ගන්නවා. බලමු දැන් මොකද වෙන්නේ කියලා. sessions වලින් දැන් කෝඩ් එක ලියනවා test unit. කලින් ඉව කෝඩ් එකට වැඩි වෙනස් කෝඩ් එකක් දැන් එන්නේ. dictionary එක තියෙනවා. add student එක ලියාගත්තා. දැන් modify කරනවා fluent assertion දැන් add එක ලියනවා. get student by id එක ලියනවා. ඔන්න test එක ලියනවා. අර එකෙන් වෙනස් කරලා ලියන්නේ ඔන්න. service arrange student John assert. ඔන්න දැන් මේ තියෙන fluent assertion මේ first name should be මේම. first name should be කියලා මේ unit testing. අනේ විදිහට get student by returns correct student කියලා බලන්න. දැන් ආපස්සට should be එහෙම කියලා. මේ වල fluent assertion use කරලා අපි unit testing කරගන්නේ x unit එක. ඔන්න මෙයා ඉතින් තියෙනවා. ඔන්න ඔමයි අපි මේ වගේ tools use කරන්න. බය වෙන්න එපා මේ tools වලට. මේවා තමන්ට ඕන විදිහට පාවිච්චි කරගන්න. අපි ඊළඟ වීඩියෝ එකේ තව පාඩමක් බලමු.